ආයුබෝවන් දරුවනේ සුබ සන්ධ්‍යාවක් සියලුම දෙනාට. ඉතින් අද දිනේ අපි ආරම්භ කරන්න සූදානම් වෙන්නේ අපේ හතර ශ්‍රේණියේ පේපර් ක්ලාස් එක. ඉතින් අපි ගිය සතියේ සාර්ථකව හැදුවා සියවස හා දශකය. ඉතින් සතියක් හැර සතියක් තමයි සර් එවන්නේ පේපර් එකක්. ඊට අමතරව අපේ වැඩපොත අපි කරගෙන යනවා. විශේෂයෙන්ම අපි මේ වෙනකොට පුතේ පහ ශ්‍රේණියේ වැඩපොත ඉවර කරා. ඉතින් එක එල්ලේම මේ වැඩපොතෙන් ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍ර වලට ප්‍රශ්න එනවා. ඒ නිසා අපි බලන්න ඕන මේවා හරියට කරන්න. ඉතින් අද දිනේ පොඩ්ඩක් මම උදේ දාපු වෙලාවට වඩා වෙලාව පොඩ්ඩක් සංශෝධනය වුණා. ඒක පුතේ මගේ ප්‍රශ්නයක් නෙවෙයි, දැන් රටේ තියෙන ප්‍රශ්නයක්. විදුලි සංශෝධනයේ වෙලා වෙලා වෙනස් කරලා තිබ්බ හවස් වෙනකොට. ඒ කියන්නේ රෑ පෑය යන්නේ කියලා. ඉතින් මම තිබ්බ පෑය ප්‍රමාණයට පන්ති දෙක සැලසුම් කරලා තිබ්බත් ඒ වෙලාවට බැරි වෙනවා. ඒ නිසා මම මේ වෙනස් කරලා කරගෙන යන්නේ. ඉතින් අපි පන්ති නැති අයට අපි රෙකෝඩින් එකක් දාමු. අපි ඔයාලත් එක්ක එනම් වැඩේ කරගෙන යන්න තමයි සූදානම් වෙන්නේ. පෙරලා ගන්න 92 පිටුව. 92 පිටුව පෙරලා ගන්න පුතේ. හරි. එහෙනම් බලන්න සතාගේ විශාලත්වයේ වැඩි වෙන අයුරින් සතුන්ගේ නම් දැක්වෙන පිළිතුර. මොකද්ද පුතේ මේක? බළල එළුව ඌර අශ්වය. බළල ඌර එළුව අශ්වය. ඌරද ලොකු එළුවද ලොකු? ඇලමයි සැබෑ පරිසරයේ බලලාද ලොකු ඌරද ලොකු? ඉතින් උත්තර දෙන්න ඕනේ. දැන් ලොකු එළුව තින්නවා ඌර ලොකුයි. එහෙනම් උත්තරේ වෙන්නේ බලලා එළුව ඌරා. උත්තර අංක එක. හරි වැරදි දාගන්න. හරි. තොරතුරු සංවිධානය අට අභ්‍යාසයේ අභ්‍යාස අංක දෙක තමයි මේ යන්නේ. සර් මම දැන් ජොයින් තුනේ. අරුවත් අපි තාම මුකුත් කළේ නෑ පුතේ. හරි. සර් ඔය කී වෙනි පිටුවද? මේක 91 පිටුව පුතේ. ශරීර ප්‍රමාණය පුතේ ශරීර විශාලත්වයේ වැඩි වරින් අයරෙන් කිව්වොත් එහෙම එළුවන්ට වඩා ඌරු අපි සැබෑ පරිසරය දැකලා තියෙනවා. විශාල එළුව වර්ග ඉන්නවා ලෝකේ. නමුත් අපි දකින පරිසරය ඌරු විශාලයි. එහෙනම් පුතේ පිළිතුර පළවෙනි එකට උත්තරේ එක වශයෙන් තමයි ගන්න පුළුවන්. වයස වැඩි වෙන ආකාරයෙන් පුද්ගලයන්. මේ ප්‍රශ්නේ මෙහෙම පුතේ ශිෂ්‍යත්ව පේපර් එකේ. මල්ලි මම අයියා තාත්තා. කොහොමද ළමයි වෙන්නේ? මම කියන එකනාගේ මල්ලි නම් මල්ලි මට වඩා වයස අඩු වෙන්න ඕන. උත්තරේ එක. මයික් ඕෆ් කරගන්න. කාලේ වැඩි වෙන අනුපිළිවෙලින් නිවැරදි පිළිතුර. මාසයේ සතිය දවස වරුව. සතිය මාසයේ දවස වරුව. වරුවක් කියන්නේ දවසින් භාගයක් පුතේ. වරුව දවස සතිය මාසෙ. එහෙනම් පිළිතුරු අංක කීයද? දැන් මේ වගේම ප්‍රශ්න මේ ළඟදී මේ දවස්වල අපි කතා කරන ශිෂ්‍යත්ව පේපර් වල දකින්න තියෙනවා පුතේ. හරි. තුන්වෙනි එකට උත්තරේ තුන. අපි යමු හතරවෙනි එකට. අපි යමු අංක 4ට පුතේ. ප්‍රදේශයේ විශාලත්වයේ වැඩි වෙන ආකාරයෙන් දැක්වෙන පිළිතුර තෝරන්න. පුතේ ගම දිස්ත්‍රික්කයේ පළාත රට. දිස්ත්‍රික්කයේ රට පළාත ගම. පළාත ගම දිස්ත්‍රික්කය. මොකද්ද ඔයගොල්ලෝ හිතන උත්තරේ? ගම දිස්ත්‍රික්කයේ පළාත රට. පුතේ මෙතන කුඩා මේකකේ ගම පළාතකට දිස්ත්‍රික්ක කීපයක් තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මධ්‍යම පළාතට තියෙනවා මහනුවර මාතලේ නුවරලි දිස්ත්‍රික්ක. ලොකුම එකකේ පුතේ රට. හරි.
අගේ වැඩි වෙන ආකාරයෙන් ද්‍රව්‍ය දැක්වෙන පිළිතුර තෝරන්න. අගේ වැඩි වේ. රත්තරන් ගොඩක් වටිනවා. හැබැයි රත්තරන් වලට වඩා අඩුවෙන් වටින රිදි. රිදි වලට වඩා අඩුවෙන් තඹ. යකඩ වටිනාකම අඩු පුතේ යකඩ වල. එහෙනම් පිළිතුර කී දෙන්නේ පහට? යකඩ තඹ රිදි. එක. පහට එක. පාට පළවෙනි පිළිතුර. හරි. ඊට පස්සේ දිග වැඩි වෙන අනුපිළිවෙලින් වාහන දැක්වෙන පිළිතුර තෝරන්න. දිග දිග වැඩි වෙන අනුපිළිවෙලින්. බලන්න පුතේ දිග වැඩි වෙන අනුපිළිවෙලින් වාහන දිග නෙහන්නේ. පීවිලේ පොඩි කාර්යය වෑන් රථයේ බසේ. පීවිලේ බසේ වෑන් රථයේ කාර්යය. බස් එක මැදට එන්න බෑනේ. උත්තරේ මොකක්ද එනම් හයවෙනි එකට? ඉක්මනින් බලා ගන්න 92 පිටුවේ උත්තර ටික මේ. හරි. ඉක්මනට බලා ගන්න. අනු 92 පිටුව ඈ. සර් 6 වෙනි එකට උත්තරේ මොකද්ද? ආ මං දාන්න යන්නේ. හයවෙනි එකේ උත්තරේ එක අපි කතා කරන්න යන්නේ හත. හත්වෙනි එක විශාලත්වයේ වැඩි වෙන ආකාරයෙන් දක්වන්න. ලිඳ පොකුණ වැව මුහුද. ලිඳ වැව පොකුණ මුහුද. පොකුණ වැව ලිඳ මුහුද. මොකද උදේ? හතරවෙනි එක. ආ මං දාන්නම් මේක දාලා. ලිඳ පොකුණ වැව මුහුද. පුතේ හතරවෙනි එකේ උත්තරේ කියන්නේ කවුරු හරි? අටවෙනි එකට බර වැඩි වෙන ආකාරයෙන් දැව භාණ්ඩවල නම් දැක්වෙන පිළිතුර තෝරන්න. බර වැඩි වෙන ආකාරය පුටුවක් එතරම් බර නැහැ පුතේ. පොටුවට වඩා මේසේ බරයිද මේසේට වඩා ඇඳ බරයිද කියලා අපි බලන්න ඕනේ දැන්. ඇඳ පුටුව එක වෙන්න බෑනේ. පුටුව මේසේ ඇඳ. මේසේ අල්මාරිය ගත්තොත් අල්මාරිය බරයි. එහෙනම් පැහැදිලි උත්තරේ අංක 2. 2. උත්තරේ අංක 2. හරි. ඔය කතා කරේ අපි 92 පිටුව. 92 පිටුව මම පොඩ්ඩක් ආය මුලින් ඉඳන් දාන්නම් අපිට වෙලා ගින් ආපු ළමයි ඉන්න නිසා. පුතේ 92 පිටුවේ පළවෙනි එකට එන්නේ පිළිතුරු අංක 1 දෙවෙනි එකට එනවා පිළිතුරු අංක 1 තුන්වෙනි එකට පිළිතුරු අංක 3 හතරවෙනි එකට පිළිතුරු අංක 1 පස්වෙනි එකට පිළිතුරු අංක 1 හයවෙනි එකට පිළිතුරු අංක 1 හත්වෙනි එකට පිළිතුරු අංක 1 අටවෙනි එකට 2 හරි නවවෙනි එක තියෙන 93 පිටුවේ වයස වැඩි වෙන ආකාරයෙන් නෑදෑකම් දැක්වෙන පිළිතුර තෝරන්න. බාලම්මා අම්මා මහම්මා අත්තම්මා. බාලම්මා කියන්නේ පුතේ පුංචි අම්මට. හරි මහම්මා කියන්නේ ලොකු අම්මට. අම්මා බාලම්මා තියෙන්න බෑනේ. මහම්මා අත්තම්මා තියෙන්නත් බෑ. බාලම්මා කියන්නේ පුංචි අම්මා අම්මගේ නංගි. අම්මා ඉන්නවා මහම්මා අම්මගේ අක්කා අත්තම්මා මේගොල්ලොන්ගේ අම්මා. රයිට් එහෙනම් උත්තරේ වෙන්නේ අංක 1. 1. ඔබාර හොඳ වචන අලුත් වචනේම අවිනෝ අපිට දැන් මේ විභවිතාමාන පොත කරනකොට හරි 9 වෙනි එකට පුතේ නම් උත්තරේ අංක 1 සිංහල ඕඩියේ අකුරු අනුපිළිවෙලින් ඒ කියන්නේ අකාරාදී පිළිවෙල පුතේ දැන් අයනු ආයනු ඈනු ඈයනු ඔය විදිහට අකුරු තියෙන පිළිවෙලක් තියෙනවා
දැන් බලන්න යරලව යා රාය දැන් මේ මුල් අකුර වලින් තමයි බලන්න පුළුවන් මේක. අපි දන්නවා අන්තිම ටික තියෙන යරලවනේ තියෙන්නේ පිළිවෙලට. යාර ලව ඔන්න අකාරාදි පිළිවෙලන තියෙන මේක. ඈ සිංහල ඔඩිය දිහා රායව ල නැණි වලරය නෙවෙයිනේ යරලව තියෙන්නේ. එහෙනම් අංක 1. අකුරු පිළිවෙලන ආකාරයට පිළිවෙලින් තියෙන්නේ මොකද්ද කියලා ඇහුවේ. යරලව hari bagian itu teh sadda ya off kare gannako hari sadda peralana wahewa hari pahata prashna wala deyak wena wakya nivardi anupili walata pelagassu wita arthawak bawath dabei ema nivardi anupili walata ingreesi akuru odaathi pilithura thoranna andura padanemin aawa andura duruvi giya kurulunaade padiruna rahayyange handa asuna kohomada puthe meke enne BCAD BCAD බලමු B අඳුර නැති වී ගියා C කුරුළුනාදේ පැතිරුණා A අඳුර පැතිරිමින් ආවා D රහයියන්ගේ හඬ ඇහුණා එකම ක්‍රියාවලිය උත්තරය අංක 3 අංක 2 පොල්ලක් අතට ගත්තා බල්ලෙක් බුරාගෙන ආවා බල්ලා ආපහු හැරලා ගියා බල්ලා හිටියනම නතර වුණා මොකද උත්තරේ CADB CADB බලමු හරිද කියලා බල්ලෙක් බුරාගෙන ආවා කොල්ලක් අතට ගත්තා බල්ලා හිටිය දෙනම නතර වුණා බල්ලා අපෝ හැරි ගියා උත්තරේ හරි අංක 3 පුතේ හරි අංක 3 අම්මා තුවාලේ පිරිසිදු කරා නංගී බිමට වැටුණා තුවාලේට බෙහෙත් දැම්මා ධන ඊස තුවාල වුණා මොකද්ද පුතේ උත්තරේ CDAB CDAB කියලා ඔයගොල්ලෝ කියන්නේ නංගී බිමට වැටුණා C D ධන ඊස තුවාල වුණා A අම්මා තුවාලේ පිරිසිදු කරා B තුවාලේට බෙහෙත් දැම්මා මේවා පුතේ හුරු වෙන එක ඉතාම හොඳයි ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍රයක් ගත්තොත් මෙවැනි ප්‍රශ්න දෙකක්වත් දකින්න හම්බ වෙනවා ලකුණු 5 හරි ඊළඟට පාංගෙඩියක් ගෙනාවා බටර් දාලා කෑම පෙට්ටියට දැම්මා පාංගෙඩිය පෙති වලට කැපුවා අම්මා කඩේට ගියා මොකද්ද ඔයගොල්ලෝ හිතන උත්තරේ D A B C C D A B C D A C B කියලා කියන්නේ නේ අම්මා කඩේට ගියා D පාංගෙඩියක් ගෙනාවා A පාංගෙඩිය පෙති වලට කැපුවා B බටර් දාලා කෑම පෙට්ටියට දැම්මා C අංක 1 අංක 1 හොඳයි ඊට පස්සේ බලන්න පුතේ ළමයා අවදි වුණා පාසල් නිල ඇඳුම ඇඳගත්තා පාසල වෙත පයින්ම ගියා මූණකට සේදුවා කොහොමද මේක හැදෙන්නේ ADBC ADBC ඒ ළමයා අවදි වුණා D මූණකට සේදුවා B පාසල් නිල ඇඳුම ඇඳගත්තා C පාසල වෙත පයින්ම ගියා හරි බලන්න පුතේ උත්තරේ හරිද කියලා AD ADBC A ළමයා අවදි වුණා D මූණකට සේදුවා B පාසල් නිල ඇඳුම ඇඳගත්තා C පාසල වෙත පයින්ම ගියා හොඳයි එහෙනම් අපි යමු ඊළඟට එතන ගණන් ටික අවසන් වුණා අපි යනවා අංක 9 සංජානන හැකියාව පිටුව 94 සර් කවිෂ්ක දැන් ආවේ කවිෂ්ක පොඩ්ඩක් අපේ අර මේ විදුලිය යන එක සංශෝධනය වෙච්ච නිසා මම කලින් වෙලාවක් දැම්මා අපි පිටුවක් විතර සාකච්ඡා කරා ඔය වීඩියෝ එකෙන් බලන්න පුතේ ඈ දැන් පෙරලා ගන්න 94 පිටුව කවිෂ්ක හා සර් 94 පිටුව පෙරලා ගන්න ඈ හා සර් අනු හතර පිටුවට යනවා අපි සංජානන හැකියාව
අනෙක් රූප දෙක සමග නොගැලපෙන රූපේ යටින් අද ඉරක් අද මේවා ඉතරම අමාරු නෑ නමුත් සමහර වෙලාවට සංසන්දනය කරනකොට වෙනස්කම් ඇති වෙනවා නේද පුතේ ඒ නිසා හොඳින් බලලා මේවා කරන්න පුරුදු වෙන්න දැන් උදාහරණ තියෙනවා එක සහ දෙක රූපවල දැක්වෙන්නේ ගොඩබිම ගමනාගමනයේ සඳහා යොදා ගන්නා වාහනය රූපයෙන් දැක්වෙන්නේ ජලයේ ගමනාගමනයේ සඳහා යොදා ගන්නා වාහනයකි ඊට තුන රූපේ අනෙක් රූප දෙක සමග නොගැලපෙන්නේ තුන දැන් පල්ලෙය එක බලමු අපි එහෙනම් ඒ ආකාරයේ දැන් මේ තුනම ගොඩබිම ගියාට මේක රේල් පීල්ලක් මත යනවා අනෙක් ඒවා වාහනවල යනවා සංජානන හැකියාව පළවෙනි එකට උත්තරේ දෙක බලන්න පුතේ දෙවැනි උත්තරේ දෙවැනි ප්‍රශ්නේ කුරුල්ලෙක් ඉන්නවා වඳුරෙක් ඉන්නවා වවුලෙක් ඉන්නවා මොකද්ද වෙනස වඳුරා ශීරපායි සතේ කිරිබී වැඩෙන කුරුල්ලා බිත්තර දමන සතේ. ඕම් බලන්න වෙනස්කම දැක්කද? දැන් කෙනෙකුට හිතෙයි වවුලා පියාඹනවා කුරුල්ලා පියාඹනවා වඳුරා කියලා. නමුත් ඊට වඩා වෙනස්කමක් මෙතන තියෙනවා. Very good. සමාන ළමයි හොඳට කරලා තියෙනවා. හරි. ඊළඟ කෙනා ඉතින් පැහැදිලි කවුද වෙනස් එක්කනා? මාළුවා. මාළුවා සර්. මාළුවා. හරි අපි අනු 95ට හරි අපි යමු 95 පිටුවට වෙන්න හොඳ ප්‍රශ්නයක් කවුද ඉන්නේ මකුළුවයි සමනලෙයයි කැරපොත්තෙකුයි කවුද ගැලපෙන්නේ නැති එකනා එයාට පාද 6යි පියාපත් තියෙනවා. කැරපොත්තක් කෘමිසතෙක්. එයාට පාද 6යි පියාපත් තියෙනවා. මකුළුවාට පාද 8යි කෘමිසතෙක් නෙවෙයි. දැක්කද වැඩේ? අපි හිතන තරම් ලේසි නෑ සමහරක් කියව ඈ. හරි. අංක 4. සංජානන හැකියාව. මේක නම් පැහැදිලි. පිරිමි ඇඳුම් 2යි ගෑනු ඇඳුම. හරි. මාලේ පළඳනාව මුද්ද පළඳනාව පණාව උපකරණය කණප්පුව අල්මාරිය මේසේ මොකද නොගැලපෙන්නේ අල්මාරිය අල්මාරිය තමයි නොගැලපෙන්නේ පන්තේරුව පෙනහෙරය මේක අඩිවලඳක් වගේ එකක් නේද පුතේ? පන්තේරුව කියන්නේ අර සංගීත භාණ්ඩයක්. එහෙනම් අරවත් එක්ක එක ගැලපෙන්නේ නැහැ. අටවෙනි එකට අංක 1. හරි. ඒ අභ්‍යාසය එතනින් ඉවරයි. 95 පිටුවයි ඔය අවසන් වෙන්නේ. හරි. අපි කතා කරන්න යන්නේ මුලින් රූපවල අඩු කොටසට ගැලපෙන පිළිතුර තෝරන්න. අපි ටිකක් වේගෙන් කතා කරමු ඒවා. හරි. එතකොට පුතේ මේවා ඇඳලා බලන්න පුළුවන්. ශිෂ්‍යත්ව විභාගයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ බොහෝ විට පළවෙනි ප්‍රශ්න තුන විතර මේ වගේන් තමයි එන්නේ. දැන් අපිට මේවා සිලබස් එකේ වෙන කොහෙවත් අහුවෙන්නේ නැහැ. විභවිතාමාන පොතකින් තමයි බලා ගන්න පුළුවන්. දැන් ඒකයි අපි තුනේ විභවිතාමාන පොත, හතරේ විභවිතාමාන පොත, පහේ විභවිතාමාන පොත. දැන් මේ පොත තව අපි අවසන් භාගෙ යන්නේ.
මේක ඉවර වෙච්චාම අපි පටන් ගන්නවා පහේ. එතකොට අපි දිගටම කරපුවාම අපිට ලොකු අත්දැකීමක් ගන්න පුළුවන්. එහෙනම් මේ මලට දාන්න පුළුවන් මෙන්න මේ පෙත්ත. ඊට පස්සේ සමනලයාගේ එක පැත්තක තියෙන 33යි නම් 33ේ පෙත්ත. දැන් මේක ටිකක් සංකීර්ණයි. මේක දාන්න පුළුවන් පුතේ. මේක ඇන්දොත් අපි මේ ආකාරයෙන් එන්නේ කෑල්ලක්. ඉතින් මේකේ අපිට කියන්න බෑ මෙතන ත්‍රිකෝණයනවා කියලා. නමුත් මම උපකල්පනය කරනවා කොටු දෙකක් එයි කියලා. මොකද වෙනස් රූපයක් නැහැනේ. එන උත්තරේ අංක 3. ඇඳලා බලන්න පුළුවන් අපිට. උත්තරේ අංක 3. හරි ඊළඟට මේකත් අපිට ඇඳලා බලන්න පුළුවන් බලන්න පුතේ කොටස සම්පූර්ණ වෙන්න මැද තිතක් තියෙනවා නම් තිත ආයෙන්න ඕන නෑනේ මැද තිත පීරලා තියෙනවා නම් හතර වෙනි එකට පිළිතුරු අංක කීයද පුතේ එක කිය දෙන්නේ එක හොඳට බලන්න තිත තියෙනවා නම් පිළිතුරු අංක 1 හරි පුතේ මේකේ මේ පැත්තේ ඉර විතරක් එන්න ඕනේ මේ පැත්තේ ඉරයි කැලි ටික උඩ යට ඉරි තියෙනවානේ එහෙනම් පස්වෙනි එකට මොකද්ද උත්තරේ පිළිතුරු අංක 3 හරි 6 වෙනි එක බාණ්ඩ 6 වෙනි එකට උත්තරේ නම් පුතේ මෙතන පොඩි කෑල්ලක් එනවා මෙතන කෑල්ලයි අර දෙක තියෙන මේ ටික එහෙනම් උත්තරේ කීයද අංක 2 අංක 2 අංක 2 හරි හරි ප්‍රශ්න 6 අපි කතා කරා අපි යමු ඊළඟ අභ්‍යාසයට දරුවනේ පහත දැක්වෙන රූප සටහන දිහා බලා ප්‍රශ්න වලට ඔව් කියන්න පුතේ මොකද්ද ප්‍රශ්නේ ළමයි ඕගොල්ලෝ පැහැදිලිව ඇහෙනව නේද මගේ රූප රාමු පේනව නේද ඔව් සර් හරි අපි බලමු එහෙනම් හරි සර් දිලුක්ෂ දැන් ජොයින් තුනේ ඔව් දිලුක්ෂ පොඩි මේ මොකක් මේ විදුලිය පොඩි ප්‍රශ්නයක් ආව දිලුක්ෂ ඒ නිසා අපි කලින් පටන් ගත්තා මම මැසේජ් එකක් දැම්මා විනාඩි 20කට විතර කලින් තමාලාට දකින්න නැතුව ඇති පොතේ ඔයාලට මම වීඩියෝ එක දාන්නම් දැන් අපි යන්නේ පිටුව කියන්න විශ්ව දිලුක්ෂට සර් දැන් යන්නේ 97 හරි 97 පිටුව හරි දිලුක්ෂ ඔයා ගන්නකො පිටුව හරිද දිලුක්ෂ අම්මා එන්නවෝ හරි රූප සටහනම ණයෙක් ඉන්න පුළුවන් කොහෙද හතර ඉන්න පුළුවන් හතර ණයෙක් ඉන්න පුළුවන් මෙතන නේ හතර ඒ කියන්නේ අංක 3 සර් එදුකින් උනේ වෙතුජ දැන්ද පුතේ ආවේ ඔව් සර් වෙතුජ පොඩි විදුලි ප්‍රශ්නයක් තිබ්බාද මම දැන් උදේ දාපු පස්සේ බලනකොට විදුලිය කපන වෙලාව වෙනස් කළා රජේ ඉතින් ඊට පස්සේ මම කලින් පටන් ගන්නවා මම මැසේජ් එකක් දැම්ම පුතාලට සමහරට දකින්න නැතුව ඇති පුතා මුල් ටික වීඩියෝ එකෙන් බලා ගන්න දැන් අපි යන්නේ කීයද පිටුව විශ්ව කියන්නකෝ පිටුව වෙතුජට
Hari putih. Pahat dekpen satu ge proof asure pelitur sape anna. Ekineka asamaga mitruwa sitinna wada dida atte. AD ganta ko kisima mitrukamak tiyenne widiyak naha. BC ganta ko hawai ballai wenna ba. BE oh samanya mehemai putih. Dan ehttarama api dakala naha hawai bal hawai dan BE gattot hawai le naha. Ekulu mitruwa innawa. BC gattot හාවයි බල්ලයි මිතුරු වෙන්න පුළුවන්ද? බෑ. එහෙනම් එකතැනක මෙතනින් එකතැනක තියන්න පුළුවන් දෙන්න කවුද? B සහයි. B සහයි. ඉතින් අපි දැකලා නැහැ ඒගොල්ලෝ මිතුරු ඉන්නවා. නමුත් සතුරු නැහැ කියන්න දන්නවනේ. ස. බවින්දු කියන්න පුතේ. දැන් ආවේ. ඒකනේ බවින්දු. අද නෑ කමන්න නෑ පුතා මේ සර්ට පොඩි කියන්නේ මට නම් ගැටලුවක් වුණ නැහැ ඔයාලගේ මේ අද රටේ විදුලිය පුතේ උදේ දාලා තිබේ වෙන කාලසටහන. දවල් වෙනකොට රෑ පෑය එකපණි කියලා වෙනස් කරලා තිබ්බා. ඒ නිසා මම ඔයාලට පන්ති පටන් ගන්න විනාඩි 20 කට කලින් මැසේජ් එකක් දැම්මා වෙනස් වුණා කියලා.
සමාරක්කයි දැකලා නැහැ. අපි යන්නේ පිටුව කියන්නකෝ පුතේ භවිතුට. 98 යන්නේ භවිතු. ඈතුරු ටික වීඩියෝ එකක් බලා ගන්න ඈ. වීඩියෝ එක දානවනේ. සෑ මම මොන මොන පොතේද? කවුද පුතේ? යා. පුතේ මේ විභවිතාමාන පොත. පිටුව කීයද සෑ? පිටුව කියන්න පුතේ. 98 98 98 පුතා. හස්. ඔයා කරලා නැත්නම් දැන් මාත් එක්කම කරගෙන යන් ඈ. හරිද බලිදු හැගත්තද? පොතේ ඉතින් දැන් ආපු ළමයින්ට මතක් කරනවා අපි පටන් ගත්තේ මේක 6යි 5යි 20ට විතර පහ මාර වගේ වුණා. අපි 6 මාර විතර නතර කරනවා මොකද පහේ පන්තිය තියෙන නිසා. අද පුතේ මේ උදේ සැලසුම් කර සැලසුම වැරදුනා මේ විදුලි බලය තියෙන වෙලාව වෙනස් කරලා නිසා දවල්. ඉතින් මං කරපු වැඩක් නෙවෙයි ඒක. ඉතින් ඔයාලට අපි වෙලාවක් ලැබිච්චා වැඩිපුර වෙලාවක් පන්තිය කරමු. පැය විනාඩි 10ක් 15ක් තමයි බල පන්තිය කරන්න වෙන්නේ. එතකොට අපි 6යි 30ට 6යි 35ට වගේ නතර කරන්නම් කියලා තමයි හිතන් ඉන්නේ. කමෙන්ට් එකක් අවසන් පැය භාගය හරි ඉන්නක හොඳයි. විශාලම සතා සහ කුඩාම සතා වන්නේ. මෙතන විශාලම එක නා සිංහයා. D සහයි. හොඳයි. D සහයි. එකිනෙකා සමග සතුරුව සිටිනේ වඩා දිර ඇත්තේ. AB සතුරු නෑ. AD. සතුරු නෑ. AD. AD අන්න සතුරු දෙන්නේ. වැරදි. හොඳයි. මයික් ඔෆ් කරගන්න. පහත දැක් වෙන සතුන්ගේ රූප ඇසුරෙන් පිළිතුරු සපයන්න. මස් පමණක් ආහාරයට ගන්නා සතා. ඒ සර්වභෞමික. ඔව්. බී ගත්තොත් එම කොකා. ඊ ගත්තොත් එම පූසා. බල්ලා සර්වභක්ෂකයි. මස් මාංශ සහ ව්‍යංජන බත් ඔක්කොම කනවා. පූසත් එහෙමයි. හැබැයි මෙතන ඉන්න කොකා මාංශ භක්ෂකයි. එයා වෙන මුකුත් කන්නේ නැහැ. මාළු විතරයි මස් මාංශ භක්ෂකයි. ඔතේ මයික් එක ශබ්දයි. ඔෆ් කරගන්න. රාත්‍රී කාලයේ හැතරෙන සතුරු වන්නේ. B කොකා. C ඉරවා. D බකමූණ. D මස්සා ශාක ද්‍රව්‍ය ආහාරයට ගන්නා සතුන් දෙදෙනු වන්නේ. A E. B E ගත්තොත් මාංශ භක්ෂකයි. E ගත්තොත් මාංශ භක්ෂකයි. A ගත්තොත් සර්ව භක්ෂකයි. C ගත්තොත් එයා ශාක භක්ෂකයි. එහෙනම් A සහ E බල්ලා සහ පූසා. බල්ලා සහ පූසා. පල් දැක්ක සතුන් රූපයෙන් පිටු සපය. ඒසා බී සතුන් දෙන්නේ නෑ. මේක මයික් එක ඔෆ් කරගන්න. අනේ අනේක සතුන්ගේ ලක්ෂණ ලක්ෂණ. මයික් එක බී ගන්න මින්සර් මයික් එක ඔෆ් කරගන්න. මයික් එක ඔෆ් කරගන්න පුතේ ශබ්දයි. ගොඩිය කියන්න කලින්. මීමි සර මයික් එක ඔෆ් කරගන්න පුතේ. මයික් එක ඔෆ් කරගන්න. හරි. සද්දා උත්තර කරන්න අමාරුයි. රයිට්. ඉතින් දැන් ආපු ළමයි ඇති. මොකද 6ටනේ දාලා තිබ්බේ කලින් කාලසටහන. නමුත් දරුවනේ අද විදුලිය විසන්ද කිරීම වෙනස් කරලා තිබ්බ හවස් භාගයේ 8 ඉඳන් 9 වෙනකම් කියලා. ඉතින් සර්ට පහේ පන්තියක් තියෙන නිසා මම ඔයාලට 7 6 දාලා තිබ්බේ. නමුත් අපි 5යි 20ට පටන් ගත්තා. 6යි 35 වගේ වෙනකම් පන්තිය කරනවා. ඉතින් මම වීඩියෝ එක දානවා අඩුපාඩුවක් වුණොත් එකෙන් බලා ගන්න. ඉතින් රටේ තියෙන තත්ත්වෙත් එක පුතේ අපි වෙලාවකට අපහසුතාවයටපත් වෙනවා. ඔයාලට වෙලාව වැරදුනා නම් මගේ කණගාටුව මම ප්‍රකාශ කරනවා. රයිට්. ඊට පස්සේ ආ පුතේ සර් සෙනුජි දැන් ජොයින් වෙන්නේ. ඒක තමයි සෙනුජි. මම මැසේජ් එකක් දැම්මා 5 20ට පටන් ගන්නවා කියලා. ඔයගොල්ලෝ දකින්නේ නැතුව ඇති. මොකද විදුලිය අද කපණ එක වෙනස් කරලා තිබ්බ හවස් භාගෙ. සෙනුජි ඒ නිසා දැන් යන්න දැන් මේ කිවෙන පිටුද පුතේ යන්නේ අපි? සර්
Hari. Pahat dekpen satunge rupa esuden pilihdu sapeyanne. AB satunde dina anek satunge wenaswana lakshane wanne. AB satunde dina. Etakota puthe meya A kiyanne bakamuna meya wawula. Mas pamana kaharata ganeema. Ethe wawula tema kiyanna ba vivida wargaye wawulo innawane. Paladuru kana wawulot innawa. Kossata wawulo innawa egollo. Satu kanawa vivida wawulo innawa. Ema kiyanna ba. Guruwasita wasa karanne naha. Ena me denage wenaskama anith satunda wada ratri kale kriyaatmaka wima. Ratri kale wenas kriyaatmaka wima. BC satunata vishesha namuth AD satunta vishesha nallu. BC satun denna gattot ehem puthe me denna paladuru kanawa. AD satun denna mas kanawa. Neida? Ena AD satunata vishesha paladuru aharata ganeema. Media loko wawule kinne ara durian kosara durian kana kaju kana wawule paladuru kana ekkine hari ena uttare anka 1 rambutan kasat rupe dakwe e asaren asaathi prashna walata uttara sapayanne a kiyana dana benayak tiyena b kiyana dana tiyena puthe kola ratri kale rambutan kyamade na sadeku wanne kawuda enna puluwan ratri kale Baula. Kade A istane benayak sædiya hæki. Baula. B istane patra walin gotuwak sædiya hæki satun. Gotoruwa dimbiya. Gotoruwa saha dimbiya. Den dalambuwata hadanna puluwanne kosaya. Ewaṭa gotuwak hadanne dimbiya. Bihilu karanawa nasa. Mona dekima. Hari. Ilang abya sa diyan mega pituwa kiyala puthe? Iya pituwa. Iya. Iya pituwa. Iya. Haw. Sa. Eke prashna balawen ekata uttare kiyada? Kiyala puthe? Devani prashne ekata uttare kiyada ara ude eke? Ude eke devani ekata da? Vena jaraka kottoruwa saha dimiya. Harineda puthe? Ne sa ekata uttare eke. Ekak ne. Pahe pahe. Eka udah ke ada? Oh. Ah. Barangnya putih. Pala turu ahari ke ini. Ah, thank you, sir. Nari putih. Oh, ini dia. Bidu ini, ini pasnya mata terun ne. Pokoknya putih. Ah. Iya, bidu ya. Pahat itu ekornya satu lagi. Rupa itu yang pilih turu sampai anne. Masa pemandang ke ahari ke mana satu lagi tidak warni. AE ගත්තොත් A සිංහයා මේ වගේ කපුටෙක් වගේ ඉන්නේ. කපුට ਸਰවභක්ෂකයි. ඔක්කොම කනවා. AF. ආ කෑ ගන්න එපා. ප්‍රශ්න තිබ්බොත් අහන්න. BF ගත්තොත් මෙතන රාජලියෙක් හරි උකුස්සෙක් හරි ඉන්නේ. B පූසා ਸਰවභක්ෂකයි F මාංශභක්ෂකයි. AF සිංහයා මාංශභක්ෂකයි රාජලියා හෝ උකුස්සා. මාංශභක්ෂකයි. කයි. Hari, ilang kerana apa? Siapa pemana kahari dekana satu tidak ada warni. Belu belmet pain apa? CD, BC kat tu tema hawat tek B kan apa? Sarro baksa kai. CF kat tu tema F kan dek apa? Koma. Ena CD, C kian ne hawa, D kian ne mu. Hari, itu yang daru nih. අපි සතියක් කර සතියක් නේ සාකච්ඡා කරන්න අපි මේ දවස්වල කතා කරේ මොනවද අපි සාකච්ඡා කරේ සියව සහ දශකය ඔයාලට බොහෝ විට ලබන සතියේ නැවතත් මැජික් වගේ ගණන් පොත ආශ්‍රිතව ටෙස්ට් එකක් හම්බ වෙනවා ප්‍රශ්න 40ක පේපර් එකක් බොහෝ විට ඔයගොල්ලන්ට හම්බ වෙනවා ඒක මම කලින් දාන්නම් ඉතින් ගණිත හැකියාව නිතර මැන බලමින් තමයි ඉදිරියට යන්න වෙන්නේ.
ඉතින් මෙතෙක් කරපු ගණන් වලින් නැවතත් මම ටෙස්ට් එකක් දෙනවා. අර වාර විභාගේ ලිව්වා වගේ ලියන්න නැතුව හරියට මැජික් වගේ ගණන් පොතෙන් මේ දවස්වල ගාන ගාන හරිය හදලා ක්‍රම මතක් කරගෙන ඉන්න. වර්ෂ සම්බන්ධයෙන් ගැටලු. ඒ වගේම තමයි ඊට පෙර හදපු කෝණ දිශා ඊට අමතරව ඉරට්ටේ සංඛ්‍යා උත්තේ සංඛ්‍යා තෙක් දක්වා අතර ඔය වගේ අපි හදපු විශාල ගණිත කොටස් තියෙනවා. ත්‍රිකෝණයක් ඇතුළේ ත්‍රිකෝණ සංඛ්‍යා රටා ඔය හැමදේම ආඩංගු වෙච්ච පේපර් එකක් දෙනවා ඔයාලා. හරි අභ්‍යාස අංක 4ට යන සංජානන හැකියාවේ හරි AB වෙනුවට වඩා ගැලපෙන්නේ මේකේ තියෙන්නේ පුතේ එළවලු තීරුවක්. එතකොට මෙතන තියෙන්නේ ඩාන්නේ තීරුවක්. හරි පොඩ්ඩක් ඉල්ලමයි බලන්න පුතේ ඔය දැන් ආපු ළමයි යති ඉතින් පුතේ අපි පොඩ්ඩක් කලින් ආරම්භ කළා මොකද මේ විදුලිය බිඳ වැටීමේ පොඩි ගැටලුවක් තිබ්බා ඒක වෙනස් වෙලා තිබ්බ හවස් වෙනකොට හරි ඒකේ තියෙන්නේ පුතේ එළවලු තීරුවක් අරගේ තියෙන්නේ ධාන්‍ය තීරුවක් එහෙනම් A එකට එන්න ඕන ධාන්‍ය වර්ගයක් B එකට එන්න ඕන එළවලු වර්ගයක් එහෙනම් මොකක්ද උත්තරේ ධාන්‍ය කර ආ පුතේ බීට ගලක් පරිප්පු සම්බල කර ඔව් මේකේ නම ධාන්‍ය අතෙන් කරට හරි පොතේ මයික් පොඩ්ඩක් ඕෆ් කරගන්න දැන් එන ළමයි ප්‍රශ්නයක් තිබ්බොත් කියන්න පන්ති ආරම්භ කරලා තියෙන්නේ අපි ආරම්භ කරලා දැන් මම හිතන්නේ විනාඩි 40ක් විතර ඇති ඉතින් අපිට පොඩි ගැටලුවක් වුණාද විදුලිය සම්බන්ධයෙන් ඉතින් ඒක මගව හරවා ගන්න බැරි වුණා අපිට කලින් පණිවිඩයක් හම්බුනේ නැති නිසා ඉතින් අපි 6:35 වගේ වෙනකම් පන්තිය කරනවා දැනට යන පිටුව පෙරලා ගන්නට ළමයි දැනට යන පිටුව අංකය කියන්න ඉහළ සිට බැලුවිට පේන්නේ කොහමද දැන් මේක ඉහළ සිට බලපුවම මේ අඬ පේන්න ඕන මේ පැත්තේ අඬක් නැහැ මේ මිපිරිසි කෝපේ පේන්න ඕන හැබැයි මේක ඉහළ බලනකොට අඬු දෙකක් පේනවා මැද බෝලයක් පේනවා මැද රවුමක් පේනවා මේකේ අඬකුත් පේනවා එහෙනම් උත්තරේ මොකද්ද පුතේ තුන්වෙනියක සර් හරියටම හරි ටිකක් මොලේ කල්පනා කරන්න පුළුවන් නම් තුන්වෙනි උත්තරේ කියලා හොඳට තේරෙනවා තුන්වෙනි උත්තරේ තුන්වෙනි උත්තරේ ඊට පස්සේ අපි යනවා 101 පිටුවට මේ බලන්න හොඳට අපි තීරණය කරන්න ඕන මොකද්ද කියලා දැන් පුතේ ලොකු රවුමකුත් තියෙනවා ලොකු රවුමට අනිත් පොඩි රවුමකුත් තියෙනවා ඊට පස්සේ මේ බලන්න මේම කෑල්ලකුත් තියෙනවා හරි පැත්තට කෑල්ලකුත් තියෙනවා හැබැයි කෑල්ල ඇවිල්ලා තියෙන පොඩි රවුමෙන් කියලා පේනවනේ ඊට පස්සේ පොඩි එක්කුත් තියෙනවා ඒක හැඩයක් මුකුත් නැවලා හිතන්නේ මොකක් කියලා මේක ඇතුලේ රවුමක් පේන්න විදියකුත් නැහැ මේක පිට රවුමෙන් එන්න ඕන මේක පැහැදිලි මේ ලොකු රවුම මේ ධාරේ තමයි මේ පේන්නේ මේ කටේ ධාරෙන් තමයි කෑල්ල ඇවිල්ලා තියෙන්නේ බෝතලේට මේක සමානයි එහෙනම් උත්තරය අංක 3 බලන්න හොඳ ප්‍රශ්න ටිකක් ශිෂ්‍යත් පේපර් එකට පවා එන්න පුළුවන් ටිකක් විශ්වගේ වැරදුනා
Apa yang hilang? Saya kawiska get tadi. Kawiska get tadi. Mana yang kawiska buta? Make balan deh buta. Dan make gantol. Wala deh itu make kira. Namu tu wala deh pain ama. Make medare ek kelin tien ni. Medare ya dekat pain deh dihat ne. Make anda dipat. Hebei make wala deh anu ama. Dan make gantol make headi at tien ni. Itu kalau make gantol medare pain tone. Menna me podi dare atulen pain tone ne. Bodi dari atau lem pain depe, itu orang me pita kene kok kati, ni nang uttre mukad de. Meke palame ni uttre bute, meke palame ni uttre. Nai meke ganda beri, meke tarma kuisha alai meteni peruna, me tarma kuisha alai katta mai dene. Saya kawis kaya ke hari ya. Kawis kau ndai. Excuse me, sir. Oh, bute. Excuse me. Bute. Hatta karane. Ah, oya kiye de bute hatra se niye de. Hatra de paha de. Hatra. Ah, api vibhavita mana pota yanne bute. Api message yanan dema padanga te vela. Api yanta wa tikka vela watta ma panti karane. Api yanne ekasiye ekapituwa vibhavita mana pota bute. Apa tu? Video yang balangan tu ya. Api dalam me packet asal no panti kerana macam mana? Itu yang api dapat tiga bela apa kini mana? Video yang balangan ada produk me kalle saman dengan puri gatalu apa awa? Biduliya kapan bela winas kerana? Maguro kan ya magi? Damsar mai kita off kerangan de? Hari. Ia nanti tu bahasa belu itu perenne koko tu kira hana. Koko tu lah mai paint bulu awa. Kopi kat tu samaan rawat dia ni buluan. Ani kan dah kenal ni. Ani warai pen me bot le. Mena pen pudi katai. Logo ekai. Muka tu mereka ke samaan ni sah rawun dekap pen bidi ane. Jena pilutura angkatuna. Pilutura angkatuna. Hai. Api ilang kat ayana apa bute? Ekasiya ekapiduat. Dam sampai kira kira kini mic off kerja anda ko, putih mana kerja anda ni? Kedera kata kerana orang pada mic off kerja anda. Hari, mereka ahana putih, pahat dekpen rupolin dekak samaan ya, emar rupa dekak dekpen pelitur itu orang ede ada ingira kandin na, dekak samaan lalu, mereka putih dekak samaan ay, me malu agi nette mukadde, koi malu agi dadu padu ati ni. Sir, bi malu agi udah waralan eh. Bimalu agi mana macamnya udah baru lah nih. Samaan tadi ni esa si pamanai. Very good. Iti me malay na minus kem pain mana ina me ke samaan dek AB. Samaan tadi ni rupa dek toran kira nih tiennye bute. Samaan tadi ni rupa dek toran kira tiennye. Esa si sir. A sah, C de sah, B de. Ah, ilang itu dua. A sah C. Kau kata. A sah B. Sir. Tunggu ni perasan sir. Ah, tunggu ni. Ekor mana ekor dam gini naya buat ya? Dam buat lagi. Yang mana binari ada denda. Right. Mana memang kau ni. Kalau barang tu buat samar, lama ini terpuri bini jangan. Ini kerana mana kami kebal lor deh. Ada mana ada panti honden eh? Eni sah kami. Panti kaya kan depan, kalau tu purdue ni inno ane main online panti deh. Panti kaya kan orang na, pada mike ko, galah ayam dek kerja kan. Mana binari ada denda? Thank you.
Hari. Hondai. Api yang hilang ikat putih. Hilang ikat wala mokad kiyan ne. Mokad me plane ke diena prasne. Pena meke light dekane. Enang esasi. Me pete light dekane. Hari. Itu light dekane. Hari. Meke baran putih di meke pahadili. Oh, meke putih meke meke diene minne me ira ani petre na meke iri deka samana meke samana AB. Eke samana AB. Ilange ka hondayata balanda meke diene rawumak me anith dekema diene kotu. Ah ne, eka nege prashne. Waradi waradi sarada pennapu eka waradi. Wenaskama diene meda eke. Neda lamai? මේ දෙකම රවුම් කොටුව ආ මේකේ තමයි කොටුව තියෙන්නේ එහෙනම් සමාන දෙක මොකද්ද A A සහ C A සහ C හිමත් හරියටම හරි good A සහ C සසන ඩිගේ ඩිගම හරි දනෝලි හොඳයි ඈ දැන් මේවා විභාග අපි මේ ශිෂ්‍යත් විභාගේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ තමයි මේවා පුහුණු කරන්නේ සර්චා කවිෂ්කා ගෙත්ත ඔක්කොම හරි Dewani ege sir. Dewani ege mokadda waradda? Kakula. Mona kakula? Harpade. Hariyata kiyanna ona. Kure lokui sir. Ha puthe kure lokui. Na e samanyama. Ottuwa waradi. Ha puthe? Ottu wage bella digai. Saya ke bella dige wedi ne. Dige wedi kiyala hitenawada oyata? Sa. Sa otu wage pite molli deka tiyennone. Aa putte. Sa palaweni eka uttare enna ashwaya kakula wenas. Na ne ashwaya kakula wenas na ne putte. Na sa anith kakulu okkoma kelin tiyenne ana. Ekak vithara kada wela. Na ne ne ashwaya ehema innawa. Ashwaya samanyayen innawa. Putte. Sa ashwaya gen netta. Ashwaya gen nettat hari. Meke me ottuwa ge tama putte wenaskan tiyenne. Ottuwata balanda da oyala dakata ottuwa pite waadi vela yanawa dakala tiyenada ogol. Ow sir. Ottuwa ge mollene. Me metara hidiyot kawamada manusse meyage uda yanne. Anika putte ottuwa ge me kan dekat mehema mettara mehema issenta kan peenne naha pite patte patte proof ekak. Hari, ini hari suksha maika kottu wage molliya sa kandi. Wetu jage hari hari. Ah, ilang ekak mokadda? Sasana dige hari. Ah. Mokadda waradda ilang ekke? Lenage lenage lenage. Walige kotai. Ah, walige kotai. Oh, eka. Anika me lenage iri dekai tiyen iri tunakut naha. Walige meeta wada loku wenna ona lenage. Eka hari. Lenage ratta me. Eka kunu kotta ekak wage wenna thonne. Oh, hari. Sir, ini mana hari rawul neni. Ah, eka tadu padu ona. Tama. Apa ini eka rupa ke paint neni thing ena ilu wage rawul paint te paine. E wage pandi wage dewal paint neni. Ilang eke mokadda wenaskama. Hewana ella wetenne saamaanya puthe. Sama vitama aalokayata prathiviruddha disave.
Ina hewan elle wedenna puluwan da ira paayana patta? Ne. Ina uttare mokadda? Ekka. Ekka. Hari. Api yamu ilang ekata? Api yamu ilang ekata? Ah, mokadda menna meke wenaskama? Meke mokadda weradi roopaya? Hondai, demi api sudah nam benih sisa tuh ibu agi paling ini prasna patre itu nam ibu agi tawar itu, bahasa prasna bahasa rupa saja itu kudu tuh nak eva, ikar rupa ya eva galapena, mana serva tora ya tinggi rakan, dia orang lain itu nanti mewa prasna tuh gila, lama ini mewa gaya eva ini gila, orang tuh sisa tuh paper lagi, orang paper yang ramparan paling ini prasna deka nikah, ada bude nikah yang ramparan mewa gaya prasna deka tipbe, itu lama ini barat deka. Enam putih mereka nogela penek, mereka watak ka gode, rata watak ka ikut tiennu. Ilang ekar, balan putih, dodang gode, nikan diul le ikut tiennu. Dodang gode mana? Mana dia lagi? Hari, ekar uttare. Ada beri ekar sama lalu gode kurubini ekinno. Ah, hebat tin nama je, ye kan? Tamanalu gede kurumini. Tamanalu gede kurumini ye kini. Mandai? Sir, hatere ini ke car gede basa kat tiye nama? Kalau saya tahu mang hatere ini ke beluine. Hatere ini ke mang tahu beluine. Car gede nama van gede sir basa kat tiye nene. Ah, balum balum balum. Hari meti ke hari nene? Yang ikhlasnya bapi tuh. Ah. Van balan toko bude three wheel tienno, car tienno ma, van gude basa katii. Van gude basa katii. Sir, pas van niya ke girau gude maine kinno. Oh, girau gude maine kinno van. Ada, girau gude maine kinno vidhi apne. Hari, ya mau apa ilang ikatte? Bahasa prasna wakke tu nafdi yatte. Ehi nakurul adu padu katih wakket orang. Govia hene pelatnya visiti. Piedura wahane begin. Balan toko Govia. Oh. Ya ter Piedura ane meni dia nih sir. Piedura. Piedura dia nih. Piedura ane meni. Piedura ane cepet iwan nih ke berada. Naya na dia dia tak lete kaya anda beni. Ena making akurul adu wakket. Oh, ini nakurola adu ap keti wak ketora irakan ini. Riyadura, ekat poli prasnya tiennya apa? Hebe nakur adu ap tiennya mau kaya deh. Sunderiya tiennya. Oh, deh. Apa itu kaya? Ada pada prasnya bola wak ketuna diya teh. Ini nakurola adu ap. Karena kebadi puran tiennya. Adu ap tiennya mau kaya deh. Sunderiya tiennya. Ah, naya na dia. Apure pilnya me adu ap tienno. Tamanalaya malin parata kos malpeni bei bei boi oi oi malpeni maluwa nildiye pinai girawa ase piyasara karai mokeda aduwak tiyenne palaweni palaweni ha bei ha ammaya amma kaleya ragena linda amma kaleya ragena lindata yai Nanda, idale, madula, tu, amal. Madula, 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 madula. Sabate ay, madula. Ah, orang yang raja nali ni nak kita bagi. Nih, sama orang. Sir, apa? Sir, apa tu? Tengok dia ni madula dia lah ni. Bah, ini nanti mai make dia ni nama madula dia lah. Bah, ini nama mana mana. Sir, madula dia lah dia ni. Madula dia lah dia ni.
Hari.
යාචකයා පය ඇති වනය නිසා බොහෝ දුක් විඳි. මුවා තනකොළ කයි. ඔයාලා හිතන්නේ මොකක් කියලාද? පොත කියවීමෙන් නුවණ ලැබි. ඔව් යාචකයා මේ හොඳ වචන ටිකක් තියෙන්නේ. යාචකයාගේ තියෙන්න පුළුවන්නේ පුතේ මේ වනේ නෙවෙයි මුර්ධජනයන වනය. මේ වනේ කැලය. මුර්ධජනයන වනය තමයි තුවාලය. හොඳ ප්‍රශ්න ටිකක් අපි යන්නේ. සර් අපි දගේ හරි. Very good. ඒක සනුලිගේ හරි. ඔව්. ලවණ පතේ පොල් හොඳින් වැවේ. ලවණ පතේ පොල් හොඳින් වැවේ. හරිද පුතේ? හරි. මල්ලි වැටි දණයිස තුවාල කරගත්තේය. පිඹුරා සෙමින් වනයේට ඇතුළු විය. මොකද්ද වැරදි? වනය. එහෙනම් වනය තුවාලේ වනය පිඹුරා ගිහින් තියෙන තුවාලෙට එහෙනම්. මුවා පණ බේරාගෙන පැනදුවයි. තාත්තා ඉනි කැපීමට කැලේට යයි. ඉනි හරි. පිච්ච මල. මේ මල පුතේ අසූචි නැත්තම් මැරුණු කියන අදහස. මල. ඔයම් පැල නිසා කෙත්තෑය නිල් පෑවෙන් පෙනෙයි. නල ජලය පිරිසුදු කිරීමට ක්‍රෝලින් යොදයි. වලාකුළු හරියටම හරි. සමහරක් අය හිතනවා මේක වැරදි කියලා. නල ජලයත් හරි. ඔයාලා දන්නවද මේ නල කියන එක වැරදි? නල කියන එක වැරදි. ඔයාලා කුඹුරේ හදලා තියෙන පොඩි ගෙයක් වගේ එකක්. ආන් ඒ පැල. පැල කියන ලයන්න මුර්ධජ වෙන්න ඕන පුතේ. හරි. සර් ඔකිටේ ඔක්කොම හරි. Very good. ඉතින් ළමයි පැහැදිලිද? ප්‍රකාශ කරනවා. ඔගොල්ලෝ බලන්න වීඩියෝ එකෙන් අපිට තව සති දෙකකින් විතර පොත ඉවර කරන්න පුළුවන්. ඊට පස්සේ සූදානම් වෙන්න අපි පහේ පොතත් අරගෙන අපි එකක් කරනවා. එහෙනම් දරුවනේ වැඩ කටයුතු ටික හොඳින් කරන්න ලබන අවුරුද්දේ ලබන සතියේ සූදානම් වෙන්න ගණිත ගැටලු ටෙස්ට් එකකට සූදානම් වෙන්න පදාද ප්‍රාස්පරිතවෙදි පේපර් එක දානවා සතියන්තේ සාකච්ඡා කරනවා. හරි. එහෙනම් දරුවනේ සියලු දිනාටම සුභ රාත්‍රියක්. ආයිබෝවන්. ආයිබෝවන්.